පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විෂන්කයා විශ්වාසනීය දැක්ම. චාඩ් බදෝදී අමාත්‍යවරයාගේ ගිල්මකට ඩොලර් ලක්ෂයක් පසුගිය දින 52 ආණ්ඩු කාලයේදී බැර වෙලා තිබෙනවා. ඒ සම්බන්ධයෙන් පොලිසියට පැමිණිලා ලිඛිත පැමිණිලා කිරීමට තමයි අද මම මේ පොලිස් මුලස්ථානයට පැමිණියේ. වැඩබල්ල පොලිස්පතිතුමාට අපි මේ සම්බන්ධයෙන් ලිඛිතව පැමිණිලක් කරනවා මේ සම්බන්ධයෙන් විමර්ශනය කරන්න කියලා. මොකද විෂාඩ් බදෝදී අමාත්‍යවරයාගේ චරිතය අපි දන්නවා මේ වටේ ඉස්ලාමීය ත්‍රස්තවාදයත් එක්ක අන්තවාදයත් එක්ක එහෙට දේශපාලන දුරුහරුකම් දෙමින් එහෙට දේශපාලන රැකවරණය දෙමින් හිටපු කෙනෙක් කෙනෙක් කවුරුත් දන්නවා. ඒ නිසා මේ මුදල් හුවමාරු වුණේ ඇයි? ඒ වගේම මේ මුදල් දෙවැනි වටේ ලක්ෂයේ යද්දී FBI ආයතනින් මේක නැවැත්වුවේ ඇයි කියන එක සම්බන්ධයෙන් විමර්ශනයක් කරයි කියලා අපි පොලිස් මුලස්ථානයෙන් බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා තමයි අද මේ පැමිණිල්ල දාන්න ආවේ. ඒ වගේම විෂාඩ් බදෝදී අමාත්‍යවරයා පෞගිය දවසක මේ හෙළිදරව් කිරීමෙන් පස්සේ මාධ්‍ය හමුවේ කියලා තිබුණා ඔහු මේ ගැන දන්නේත් නැහැ, ඔහුට එහෙම ගිනුමකුත් නැහැ කියලා. අපි දන්න විදියට ඊබ්‍රාහීම්ගේ පුතාගේ කර්මාන්ත ශාලාවට තඹ ගියපු විදියත් රිෂාඩ් බදෝදීන් දන්නේ නැහැ. රිෂාඩ් බදෝදීන්ගේ සහෝදරියෙක්ගේ නිවසේ බෝම්බකරුවන් දෙදෙනෙක් නැවතිලා හිටපු එකත් රිෂාඩ් බදෝදීන් දන්නේ නැහැ. රිෂාඩ් බදෝදීන්ගේ පක්ෂීය උපදේශකයෝ බෝම්බකරුවන් එක්ක සම්බන්ධ වීම ගැන රිෂාඩ් බදෝදීන් දන්නේ නැහැ. ඒ වගේම සතසෙන් වාහන අරගෙන සහරානල ප්‍රවාහනය කිරීම ගැන රිෂාඩ් බදෝදීන් දැනගෙන හිටියේ නැහැ. එනිසා මේ කිසිවක් නොදැන හිටපු රිෂාඩ් බදෝදීන් මේ ඇමරිකන් ගිනුම ගැනත් නොදැන සිටීම ගැන අපි පුදුමයට පත් වෙන්නේ. Breaking.lk